අයිබෝන් සුබෝදෑසනක් ඔයාලට මතක ඇතිවි වස්තිලා වීඩියෝ එකක් දාලා තිබ්බා ලයිට් උපාලි කියලා. ඉතින් ඒ ලයිට් උපාලි කියන වීඩියෝ එකෙන් එයාලා කරේ ඇත්තටම ඇප් එකක් හඳුන්වා දෙන එක තමයි කරේ. ඒක ඇතුලේ තියෙන ඇප් එකක් හඳුන්වා දීමක්. ඇප් එකේ නම තමයි bitzean. ඉතින් මම මේ bitzean කියන ඇප් එක යූස් කරා. මම ඔයාලට මේ වීඩියෝ එක කියලා දෙන්න යන්නේ. මොකද මේක පට්ටම වටන වීඩියෝ එකක්. ඒ නිසා අමතක නොකර අනිවාර්යෙන් බලන්න. මේ බලපුවා මේක ඩවුන්ලෝඩ් කරගෙන මම හේතුව කියන්නම් ඔයාලට. මම මේක ඩවුන්ලෝඩ් කරා මම හදාගත්තා. මොකද වෙන්නේ බලන්න. ඉතින් මේ තියෙන මම හදාගත්ත එක මම හදාගත්ත වීඩියෝ එකත් වලට දාලා තින්නේ මේකේ. ඉතින් මම මේ විදිහට කරන්නේ මම මේකයි ඔයාලට ඇත්තටම වටින්නේ YouTube කරන ඔයාලට හේතුව තමයි මම මෙන්න මේ විදිහට මම මේක ඕපන් කරලාට පස්සේ ඔයාලට පේන්නන්නම්. ඉතින් මගේ Google මේක එකට account එකට ගිහලාට පස්සේ bitzean එකේ මෙන්න මේ විදිහට මම post එකක් දැම්මා. ඔයාලට පේන්නේ නැති මම ඊයේ දාපු වීඩියෝ එකේ link එකක් දාලා නමුත් මම මේක click කරලා බලුවා. click කරාට පස්සේ කෙලින්ම අර යන්නේ මම වීඩියෝ එකට අරගෙන YouTube එකට. ඉතින් ඔයාලට පේන්නේ ඇති දැනටමත් මේකට like 8ක් වැටලා තියෙනවා මේකෙන්. ඉතින් ඒ කියන්නේ දැන් මේක ගොඩක් කට්ටිය ඇක්ටිව් එකේ ඉන්නවා bitzean එකේ. මොකද වස්තිලා කරපු නිසා. ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලලා ඉක්මනින්ම හදාගන්න හදලා ඔයාලට ලේසියෙන් මේක post එකක් දාන්න මම හැමදාම මේ වීඩියෝ එකේ දාලා තියෙන්නේ. ඉතින් මේක අතන ගොඩක් වටිනවා ඔයාලට ඔයාලගේ channel එක views එන්නේ නැත්නම් subscribe වෙන්නේ නැත්නම් ලේසියෙන්ම කරගන්න පුළුවන් මේ bitzean එක කරා. link එක දාන්න මේ විදිහට post කරලා ඉතින් link එක දාන්න දන්නේ නැත්නම් මම ඔයාලට කියලා දෙන්නම් ඔයගේ වීඩියෝ එකක් කරන්නම්. දන්නේ නැත්නම් comment එකක් දාන්න මේක සම්පූර්ණයෙන්ම හදාගෙන එහෙනම් අපි යමු වීඩියෝ එකට. මම වීඩියෝ එක දාලා තියෙන්නේ වීඩියෝ එකක් බලලා මේක ඉක්මනින්ම හදාගන්න ඔයාලට ලේසියෙන්ම කරගන්න පුළුවන්. මොකද මේ app එක අලුත් එකක්. ලංකාවේ ගොඩක් ඉන්නේ මේකේ. ලංකාවේ තමයි ලංකාවේ app එකක්. නිසා ඉක්මනින්ම ලේසියෙන්ම කරගන්න පුළුවන්. ජය වේවා හැමෝටම. මම හිතනවා මේක සාර්ථක කරගන්න පුළුවන්. ඔයාලගේ channel එකත් ඉක්මනින්ම views වැඩිපුර එන්නේ නැත්නම් ලේසියෙන්ම කරගන්න පුළුවන්. subscribe බලත් ඉක්මනින්ම හදාගන්න පුළුවන්. එහෙනම් අනිවාර්යයෙන්ම YouTube එකට ගිහිල්ලා මේ වීඩියෝ එක ඇත්තදලා බලාගෙන මේක app එකත් අරගෙන සම්පූර්ණ වැඩේ කරගන්න. හරියයි සාර්ථක වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. හරි ඔයාලට මම කිව්වා වගේම මම දැන් කියා දෙන්නම් ඔයාලට කොහොමද මේක මේ වීඩියෝ එක හදාගන්නේ. එහෙම නැත්නම් මේ account එක හදාගන්න post එකක් දාගන්න කම වීඩියෝ එක වලට පෙන්නනවා. ඉතින් අනිවාර්යයෙන්ම අමතක නොකර දැම්ම මේක කරගන්න. මොකද මේක අලුත් app එකක් නිසා මෙච්චර කියලා කියන්නේ. මොකද ඇත්තට මට ඒක හඳුන්වා දුන්නා කියලා මට කිසි වාසියක් නැහැ. නමුත් ඔයාලගේ channel වලට තියෙන වාසියක් තමයි මේක download කරගත්තට පස්සේ අපි post එකක් දාගත්තට පස්සේ ඔයාලා channel එකේ logo එකම දාගන්න තියෙන logo එකම දාගන්න පුළුවන් නම් ඒ නම දාගත්තත් කමක් නැහැ. channel එකේ නමම ඉතින් ඒ වගේ post එක දාන්නට පස්සේ ඔයාලට පුළුවන් post එකක් දාලා ඔයාලා කරපු වීඩියෝ එක දාලා වීඩියෝ එකේ link එක දැම්මට පස්සේ ඉක්මනින්ම කට්ටිය ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. මොකද channel කරන අය ඕන තරම් ඒක බලනවා. බැලුවට පස්සේ ලේසියෙන්ම ඒක දාන වීඩියෝ එක බලා ගන්න පුළුවන්. කෙලින්ම link එක click කරාට පස්සේ කෙලින්ම වීඩියෝ එකට යන්නේ. මොනිටයිස් කරලා ඉන්නවා නම් මොනිටයිස් කරගත්තට පස්සේ ඒකෙන් ඔයාලට පුළුවන් ලොකු වාසියක් ගන්න. එහෙනම් අපි බලමු මේ කරන්න කොහොමද කියලා. ඉතින් මේ වීඩියෝ එක බලලා ඔයාලත් account එකක් හදාගෙන දැම්මම channel එක හදාගෙන post එකක් දාගන්න. එහෙනම් ඔන්න මම පටන් ගන්නවා වීඩියෝ එක කොහොමද මම එතන කරන්න කියලා. ඉදිරියට ටච් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට පේන්නේ මෙතන user name or email address කියලා තියෙනවා. ඉතින් මේ email address එක ඔයාලා දෙන්න ඔයාලගේ email address එකක් තියෙනවා නම් දෙන්න. මම මෙන්න මේ විදිහට මගේ email address එක දෙනවා. password එකත් මෙන්න මේ විදිහට මම type කරනවා. හරි මෙන්න මේ විදිහට password එක type කරත් sign in එන්න ගියාම පස්සේ මෙන්න මේ විදිහට user name not found කියලා වැටෙනවා. ඒ user name not found කියලා වැටෙන්නේ අපි මේක register වෙන්න ඕන. ඒ කියන්නේ අපේ account එකක් මේකට අනිවාර්යයෙන්ම open කරන්න ඕනේ. ඒ නිසා ඔයාලට පේන්නේ මෙතන යට තියෙනවා කොළ පාට button එකක් තියෙනවා create new account කියලා. ඉතින් අන්නේ create new account කියන එක ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම click කරන්න වෙනවා. right මම ඒක click කරනවා. ඔයාලට පේන්නේ දැන් click කරාට පස්සේ ඔයාලට පේනවා join bitzean we help you create a new account and new easy step කියලා තියෙනවා. ඊට පස්සේ තියෙනවා next කියලා. හරි next කිව්වට පස්සේ ඔයාලා මෙතනින් ඔයාගේ නම් ටික අතට නම ඊට පස්සේ last name එක email address එක password එක ඊට පස්සේ ආයෙත් password එක ආපස්සට ගන්න මේ confirm password කියන තැන ඒ password එක හරියට මේ password එක කියලා ස්ථිර කරගන්න. ඊට පස්සේ බලමු birthday කියන එක තියෙනවා. birthday කියන තැන ඔයාගේ උපන්දිනය දාන්න. ඔයා කැමති උපන්දිනයක් දාන්න පුළුවන්. ඊට පස්සේ gender කියන එක තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ මේ gender කියන තැන ඒක ඔයා පිරිමි කෙනෙක්ද ගැහණු කෙනෙක්ද කියන එක හරියට කරලා I agree කියන එක දෙන්න ඕන. හරි මම ඒක ඉක්මනින්ම කරලා එන්නම්. හරි මෙන්න මේ විදිහට ඔයාලා පුරවගත්තට පස්සේ මෙතන register කියන එක ඔබන්න. ඊට පස්සේ gender කියන එක ඔබන්න කියලා gender කියන එකත් මම දෙන්නම්. ඒක දාන්න තියෙනවා මම mail නිසා mail කියලා දැම්මා. හරි register කියන එක මම දැන් click කරා. හරි. දැන් registration successful කියලා වැටෙනවා. ඊට පස්සේ මේක on okay කරා. හරි ඊට පස්සේ save password okay save මම එක දෙන්නම්. ඒක ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති ආයෙ sign in වෙන්න කියලා වැටෙනවා. හරිද මම දැන් sign in වෙන්නම් ඊට පස්සේ ඒකට. බලමු අපි sign in වෙනකොට පස්සේ මොකද වෙන්නේ කියලා. I T-shirt on top account okay. I sign in. උනා. ඊට පස්සේ මෙන්න මේ විදිහට තියෙනවා while using the app වෙන කාලේ දෙන්න පුළුවන්. right.
fingerprint එකෙන් උනා sign in වෙන්න පුළුවන්. right දැන් කියලා දුන්නා. දැන් ඉතින් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. හරි අපි බලමු ඊට පස්සේ මේක කොහොමද පාවිච්චි කරන්න කියලා. හරි මෙන්න මෙහෙම තියෙනවා. ඊට පස්සේ මුලින්ම එපොන් වුණාට පස්සේ මෙන්න මේ විදිහට තියෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන උඩින්ම තියෙනවා දිනේෂ් කුමාර you need to active your account කියලා account number එක දාලා email address එකක් මගේ දාලා මෙන්න මේ විදිහට ඔයාලා email එකකට මොකක් හරි email එකක් ආව නැත්නම් ඔයාලට අනිවාර්යෙන් මේ resend කියන එක ඔබන්න. තමයි පෙන්නේ මගේ උඩින් මේ එම්ම කුරක් තියෙන්නේ මෙන්න මෙතන. මට email එකක් දැන් ඇවිල්ලා තියෙන එකෙන් confirm කරන්න. ඒක අනිවාර්යයෙන්ම confirm කරන්න ඕන. මම ඒක confirm කරලා එන්නම්. හරි ඔයාලට පේන්නේ නැති මෙන්න මෙතන මම පල්ලෙහාට ඇද්දට පස්සේ ඔයාලට පේන්නේ නැති මෙතන bitzean කියලා Gmail එකක් මට ඇවිල්ලා තියෙනවා account activation කියලා. අපි බලමු මේකට ගිහලා කොහොමද ඒක active කරන්න කියලා. හරි ඔයාලා ඒ account එකේට ආපු email එක click කරාට පස්සේ මෙන්න මේ විදිහට confirm email කියලා තියෙනවා. hello දිනේෂ් කුමාර කියලා මගේ නම දාලා bitzean එකෙන් මේ නිල් පාට තියෙන කොටු වගේ ඒක click කරන්න ඕනේ. click කරාට පස්සේ තමයි අපේ account එක active කියලා වැටෙන්නේ. බලමු අපි කොහොමද ඒක active වෙන්නේ කියලා. right මෙන්න මේ විදිහට click කරාට පස්සේ මොකක්ද browser එකක් තෝරගන්න. තෝරගත්තට පස්සේ allow කියලා තියෙනවා. this site can take your permission. try again කියලා වැටෙනවා. allow. හරි මම බලන්න ඒක මොකක්ද කියලා. අපි ඒක confirm කරාට පස්සේ අනිවාර්යයෙන් මේක log in කියලා තමයි කියන්නේ මේ account එකට. අපි ඊට පස්සේ log in ඔයාලගේ account එකට. ඉතින් ඔයාලා පේන ඇති මෙන්න මේක සාමාන්‍ය Facebook එක වගේ නැත්නම් YouTube එකේ post දානවා වගේ නැත්නම් තවත් Instagram වගේ දෙයක් තමයි සාමාන්‍ය මේක. ඔයාලා පේන ඇති මේක එක જાති දේවල් තියෙනවා මේකට දාන්න. ඉතින් මුලින්ම ඔයාලගේ profile picture එකක් අනිවාර්යයෙන්ම දාගන්න ඕන. ඒ නිසා profile picture එකක් දාගන්න. හරි දැන් ඔයාලට පේන්නේ නැති මෙන්න මේ විදිහට තියෙනවා. යටින් තියෙනවා දකුණු පැත්තේ යටම තියෙන ඉරිකැල තියෙනවා. ඒ ඉරිකැල තුන ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති දිනේෂ් කුමාර කියලා see your profile කියලා point 22කුත් එක එකතු වෙලා මට තියෙනවා. ඉතින් මම මෙතන දැන් මගේ profile picture එක add කරගන්න ඕන. right ඒක මම ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට පේන්නේ ඇති. මෙන්න මේ විදිහට කැමරාවක ලකුණක් තියෙනවා. ඒක ක්ලික් කරාට පස්සේ අපිට පුළුවන් අපේ profile picture එක දාගන්න. right ඔයාලත් මේ විදිහට profile picture එක දාගන්න. ඊට පස්සේ මේකටම පුළුවන් ඔයාලට පිටිපස්සේ තියෙනවාද පේනවාද කැමරා ලකුණක්. ඉතින් ඒක ක්ලික් කරලා පුළුවන් ඔයාලගේ profile picture එකට banner එකක් උත් add කරගන්න. ඉතින් ඔයාලා කැමති banner එකක් ඒකෙන් add කරගන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් ඔයාලට පේන ඇති මමගේ YouTube එකේ profile එකේ කොටසක් banner එකේ කොටසක් මම මේකට ඇතුළත් කරගත්තා. ඉතින් එහෙම කරලා අපිට save කරගන්න පුළුවන්. ඊට පස්සේ තියෙන්නේ අපිට කැමති post එකක් අපිට දාගන්න පුළුවන් post එකක් දාන්න ඉතින් මම කියලා දෙන්නම් ඔයාලට. ඔයාලට පේනවා මෙන්න මෙතන අපේ account එකට පල්ලෙහෙන් photos කියලා තියෙනවා, videos කියලා තියෙනවා, feelings කියලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් photo එකක් දානවා නැත්නම් video එකක් දානවා නම් මෙන්න මේ විදිහට video එක click කරලා අපේ video තියෙන folder එක open කරලා අපිට video එකක් ලේසියෙන්ම upload කරන්න පුළුවන්. නැත්නම් photo එකක් දානවා නම් photo එකක් වුණත් upload කරන්න පුළුවන් ලේසියෙන්ම කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේක තාම අලුත් නිසා මමත් හරියටම දන්නේ නැහැ. මමත් ඉතින් හොයලා බලලා ඊට පස්සේ ඔයාලට කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට ඒවා ලේසියෙන්ම කරගන්න කොහොමද කියලා හිතනවා. මොකද මේකත් අලුතෙන්ම පටන් ගත්ත එකක් නිසා ඉතින් ඉස්සරහට මුලින්ම හදාගත්තට පස්සේ ලේසියෙන්ම කරගෙන යන්න ඔයාලට ලේසි වගේම තමයි ඕනම දෙයක් කරගන්න ලේසි. සමහරට YouTube එකේ වීඩියෝ එකක් වුණත් අලුත් මේකේ ගොඩක් කට්ටිය ඇක්ටිව් වෙන නිසා දැන් ඔයාලට පුළුවන් ලේසි මේ වගේ දේවල් කරලා සාර්ථක කරගන්න. රයිට් එහෙනම් මම තවත් මොනේ චුට්ටක් බලන්න ඔයාලා. ඉතින් ඔයාලට පේනද මම මෙන්න මේ විදිහට මගේ YouTube වීඩියෝ එකක් දාපු ඒකේ thumbnail එක. ඒකේ thumbnail එකේ ෆොටෝ එකක් අරගෙන මගේ YouTube වීඩියෝ එකේ link එක අරගෙන මෙන්න මේ විදිහට post එකක් මම දැම්මා. අපි බලමු මෙහෙම දාලා සාර්ථක කරගන්න පුළුවන්ද කියලා. ඇත්තට මේක ටෙස්ට් කිරීමක් විතරයි. සාර්ථක කරගන්න පුළුවන් නම් ඇත්තටම ඔයාලට YouTube channel එකත් මේ bitzean එක හරහා promote කරගන්න පුළුවන් කියලා මම හිතනවා. මොකද ඒක තමයි ඔයාලට ලේසිම. මොකද YouTube එකේ පුළුවන් නම් YouTube එකේම තියෙන වගේ profile picture එක දාගෙන ඒකේ banner එකක් දාගත්තට පස්සේ ඔයාලට ලේසියෙන්ම මේ bitzean එක හරහා එකකින් මුදලක් උපයා ගන්නත් ඒ වගේම channel එක promote කරගන්න පුළුවන්. මොකද මේකට දැන් කට්ටිය ගොඩක් එකතු වෙලා ඉන්නවා. ලංකාවේ නිසා අලුත් නිසාත් WASTHI කරපු නිසාත් මුලින්ම ගොඩක් වට ඉක්මනම ජනප්‍රියත්වයක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම channel එකත් promote කරගන්න පුළුවන් කියලා මම හිතනවා. ඉතින් අලුත් කෙනෙක් නම් මේ වීඩියෝ එක බලන්න ආව නම් අනිවාර්යයෙන්ම මේකේ link එක වැඩ කරේ නැතත් මගේ YouTube එකට ඇවිල්ලා මම එකතු කරගන්න. ඉතින් හැමදේම දන්න දේවල් හැමදේම කියලා දෙනවා. YouTube channel එක ජනප්‍රිය කරගන්න ඒ වගේම තමයි දියුණු කරගන්න තියෙන රහස් ගොඩක් කියලා දෙනවා. ඒ වගේම තමයි මේකටත් follow කරන්න මාව. මේකත් follow කරන නැත්නම් කොහොමද තියෙනවද දන්නේ නැහැ. ඉතින් ඒක තියෙන දෙයක් කරමු අපි බලන්න ඉස්සරහට. එහෙනම් ගොඩක් ස්තුතියි හැමෝටම. ජය වේවා. ඊට පස්සේ බලමු මොකද කරන්න කියලා. නම් පරිස්සමෙන් ඉන්න හැමෝම.